කොහොම පින තමයි පතිවෘතාව රැක්කා කිව්වා. මගේ තිබ්බ ජීවිතේ එකම විශේෂ ගුණේ තමයි කිව්වා පතිවෘතාව රැක්කා කිව්වා මං. වෙන මිනිසෙක් ගැන හිතුවේ නෑ කිව්වා. පතිවෘතාව රැකපු අය දිව්‍ය ලෝකේ ඉපදුනාට පස්සේ පින්වතුනි අනිත් දෙවිවරු පවා හිස නමනවා. දැන් මෑගේ උපස්ථානෙට දෙවිවරුත් එනවා. මෑ ස්ත්‍රියක්. දැන් බලන්න ඇහැට කනට ප්‍රිය මනාප දේවල්ම විමානේ හටගත්ත හැටි. ඒ කියන්නේ ස්වාමියෙකුට බිරිඳකගෙන් ලැබෙන ප්‍රිය මනාපම වස්තුව තමයි ඒ ස්වාමියාව ඉක්මවන්නේ නැති එක. වෙන මිනිහෙක් ගැන ඒ මේන මිනිස්සු පිටිපස්සේ යන්නේ නැති එක. ස්වාමියාගේ ප්‍රිය මනාපම වස්තුව දීමේ විපාක විදියට දිව්‍ය ලෝකේ වෙන කිසිම දෙවිවරුන්ට නැති ප්‍රිය මනාප වස්තු උපදිනවා. පතිවෘතාව රැකපු කාන්තාවකට සසරේ උපදිද්දි වෙන කෙනෙකුට බනින්නවත් හිතෙන්නේ නැහැ කියනවා යාට. එච්චර ආනුභාවය කියනවා පතිවෘතාව සහ බඹසර. කුමරි බඹසර රකින්නවා. ඒ කියන්නේ විවාහ වෙනකල් කාමසේවනයක් තනියෙන් හෝ බාහිර කෙනෙක් සමග කරන්නේ. ඊට පස්සේ විවාහ වුණාට පස්සේ ස්වාමියාව ඉක්මව හැසිරෙන්නේ නැහැ. ඒ බඹසර ඒ පතිවෘතාව කොච්චර බලවත්ද කියනවා නම් දිව්‍ය ලෝකෙ ඉපදුනාට පස්සේ දිව්වරු පවා ඈට යටත් වෙනවා. මනුස්ස ලෝකෙ ඉපදෙද්දී ස්වාමියාටවත් කටක් කැරලා සැරට වචනයක් කියන්න හිතෙන්නේ නැහැ කියන එයාට ඒ පින් බලයට. අද ගෙවල් වල මේ තෝතෝ කියලා දෙගොල්ලම මේ රණ්ඩු සරුවල් වෙන එකේ සද්දෙට වචන පිට කර ගැනීමේ විපාක තමයි සංසාරේ බඹසරක් රැකලා නැහැ. ඒ වගේ විපාකම එකිනෙකා යට කරගනිමින් නපුරු වචන කියමින් වාසය කරනවා. මේ බලන්න මේ දෙව්දුව කියනවා මම කරපු එකම පින තමයි කියනවා පතිවෘතාව රැකපු එක. ඊට පස්සේ කියනවා මාතාව පුත්තන් අනුරක්කමාන මම මගේ ස්වාමියාව රැක්කේ එකම පුතා රකින්න අම්මා කෙනෙක් වගේ කියනවා. මේ මාතු බරියා. මම මගේ ස්වාමියා දිහා දැක්කේ මගේ දරුවෙක් වගේ කියලා. කොහොමද? ඊට පස්සේ කියනවා කුද්ධා පහන් නපරුසං අවෝච මනුස්සයා කරන වැඩ නිසා මට තරහ ආපු අවස්ථා තියෙනවා කියනවා. කවදාවත් මං කටින් සැරට වචනයක් කියලා නැහැ කියනවා. මගේ හිතට තරහ ආවත්. මෙන්න පිං මෙන්න කුසල්. ස්වාමියා කරන වැරදි වලට සමහරට පුදුම තරහක් එනවා කියනවා හිතට. කවදාවත් සැරට වචනයක් කියලා නැහැ කියනවා. ඊට පස්සේ තියෙනවා සච්චේ ඨිතා මෝස වජ්ජම් පහය මං ඇත්ත මගේ මිනිසයාට බොරුවක් නම් මං කියලා නැහැ කියනවා. මං ඇත්තම කතා කළා කියනවා. ඊට පස්සේ දානේ රතා සංඝහිත භාවා මම දන් දුන්නා. ස්වාමියාට හොඳට කන්න බොන්න දුන්නා. ගෙදර ඉන්න අයට හොඳට කන්න බොන්න දුන්නා. හොරෙන් කෑවේ නෑ මං. ජීවිතේට මම ස්වාමියාට නොදී හොරෙන් කාලා නෑ කියනවා. ගෙදර එන මිනිසුන්ට මම හොඳට කන්න බොන්න දුන්නා කියනවා. හංගලා නෑ කියනවා. කොහොමද මෙන්න ස්ත්‍රී මෙන්න ගුණවතුන් මෙන්න ගුණවත් කාන්තාවන් මේ ගුණ තියෙන අයනේ දෙව්ලෝ යන්නේ. ඊට පස්සේ තියෙනවා අන්නංච පානංච පසන්න චිත්තා මිනිස්සෙකුට කෑම බීම කන බොන දෙයක් දුන්නත් පැහැදිලා දෙන්නේ තුටුපුටු ගගා මූණෙල්ලගෙන මන් දීලා නැහැ කියනවා. මිනිස්සයාටත් මූණෙල්ලා කනවා බොනවා කියලා එහෙම නැහැ කියනවා. තේ ගෝපයක් දුන්නත් අත් දෙකෙන් දෙන්නේ. මහත්තයා මේක බොන්න කියලා. තේක මේ සුදුද බොනවා. මේ හිඟන්නෙකුට දෙනවා වගේ එහෙම දීලා නැහැ. මේ විපාක Taman දෙන්නේ. දැන් බලන්න මිනිසයාට යටත් වෙලා හිටියේ මේ ජීවිතේ මේ අවුරුදු කී දවසක්ද මේ. මිනිසයාට යටත් වෙලා හිටියා. දෙව්ලෝ හිටියට පස්සේ දිව්‍ය ලෝකේ දෙවරුත් ඈට යටත්. ඈට යටත්. ඊට පස්සේ කියනවා සක්කච්ඡ දානං විපුලං අදාසි මම කෑමක් බීමක් ඇදුවත් හොඳට පිළිවෙලට හදලා දෙන්නේ කියනවා. දියරහට නෙවෙයි කියනවා. හොඳට තියෙන එක හොඳට හදලා දුන්නා කියනවා. මිනිසුන්ට දුන්නා කියනවා. කාටද මොන හරි දෙන්න තියෙන්නේ දුන්නා කියනවා. අංග ගැනිලි නෑ. හරි ලස්සන ජීවිතයක්. මෙන්න දිව්‍ය ලෝක යන පිං. ඊට පස්සේ තේන මේ තාදිසෝ වන්නෝ තේන මේ ඉද්ධිමිච්ඡති මේක තමයි මගේ ලස්සන බැබලෙන පැහැයේ පුණ්‍ය විපාකය. වෙන දෙවරුන්ට නැති දිව්‍ය 이르දි තියෙනවා මේ දිව්‍යාංගනාවට.
ඊට පස්සේ කියනවා uppajjanti මේ භෝගා යේ කේචි මනසෝපියා. මට මොන හරි භවභෝග ලැබෙනවා නම් ප්‍රිය මනාප ප්‍රිය උපදවන දේවල්මයි කියනවා ලැබෙන්නේ. අකමැති කිසි දෙයක් නැහැ. ඒකනේ අපි කියන්නේ මිනිස්සයාට ප්‍රියමනාප විදිහට කතා කරනකොට ඉවසලා ඉන්නකොට මිනිසයාගේ වැරද්ද. මෙයා මෙච්චර සලකද්දිමුත් මිනිසයා මෙයාගේ හිත රිද්දලා තියෙනවානේ. මෙයාට ගොඩාක් තරහාපු අවස්ථා තියෙනවා. හැබැයි වචනයක් කියලා නැහැ. කොහොමද විපාකේ ආපු හැටි? වෙන දෙවරුන්ට නැති සැප මෑට ලැබිලා තියෙනවා. ඊට පස්සේ ඒ නිසා තමයි කියනවා මේ ඔක්කොම. අනේ ස්වාමීනි ඕනෝක තමයි කියනවා මං කරව පින. මොගලම් මහරහතන් වහන්සේ මෑට දහම් දෙසුවා. මෑ සෝවාන් වුණා දිව්‍ය විමානයේම. මොකද්ද ලොකුම පින? මොකද්ද ලොකුම පින? ස්වාමියාට යටත් වෙලා ඉන්න එක. පතිවෘතාව.